Hello hello boys and girls, ඉතින් සාදරයෙන් පිළිගන්නවා අදත් White Builder YouTube channel එකට. ඔව් අපි බලමු අපිට වෙනස් කරන OB54 update එකෙන් වෙනස් කරන ඉවෙන්ට් මොනවද කියලා. ඔව් අපි බලමු. අප්ඩේට් එක අප්ඩේට් වෙලා අලුත් ෆැක්ටරියක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ෆැක්ටරිය වෙනස් වෙනවා. ෆැක්ටරිය වෙනස් කරලා තමයි තියෙන්නේ. පරණ ෆැක්ටරිය අයින් කරලා අලුත් ෆැක්ටරියක් දාලා තියෙනවා. ඩබල් ඩැමේජ් වැඩි කරලා තියෙනවා ජූනි පළවෙනිදා ඉඳන් මේ ගන් සෙට් එකෙන්. අලුත් කාඩ් වගයක් තියෙන අනිත් කාඩ් වලින් මේවා මිලදී ගත්ත හැකි. ඒ හින්දා ඒ කාඩ් වැඩි වැඩි එක්කහු කරගන්න. ඒ වෙලෙම ටීම් කෝඩ් එක ගත්ත හැකි. මේකේ කටාන ඒ මනම් මනම් තියෙනවා. ඉවෝ එක්ස් ඉවෝ ඉවෝ ඊ බැජ් තියෙන ඊ බැජ් එක සදාටම අයින් කරන ජූනි 24 වෙනිදා. ඉතින් අපරාධයක් තමයි, ඒත් කරන්න දෙයක් නෑ. ගෝල්ඩ් රොයල් ලක් රොයලුත් අයින් කරනවා. ඔව් වෙන එකක් එයි කියලා හිතනවා. ඔය ටික තමා තියෙන්නේ. අපි වෙන වීඩියෝ එකකින්.